ඔන්න අදත් මම ලංකා ඉතිහාසයේ හිටපු වීර චරිතයක් පිළිබඳව ඉදිරිපත් කරන්නට බලාපොරොත්තු වෙනවා. රටේ එක්සේසත් කොට ජාතියත් සම්බුද්ධ ශාසනයත් නගා සිටවපු රජ කෙනෙක් තමයි දුටුගැමුණු රජතුමා. දුටුගැමුණු රජතුමාට රට එක්සේසත් කිරීම සඳහා උදව් කරපු දසමහ යෝධීන් හිටියා. ඒ දසමහ යෝධීන්ගෙන් එක්කෙනෙක් තමයි ගෝඨාභය යෝධයා. අද දවසේදී මේ ගෝඨාභය යෝධයා පිළිබඳව ඉතිහාස කතාව ඉදිරිපත් කරන්නට බලාපොරොත්තු වෙනවා. එහෙමනම් මගේ channel එක subscribe කරගෙනම අපි මේ ඉතිහාස කතාවට කාශ්‍යප බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වෙලා ඉන්න කාලයේදී එක්තරා ධනවත් නගරයක් තිබුණා. මේ නගරේ ධනවත් යහළුවන් දෙදෙනෙක් හිටියා. මේ එක යාළුවෙක් නිතරම බුදුරජාණන් වහන්සේටත් මහරහතන් වහන්සේලාටත් පිණ්ඩපාතේ පූජා කරමින් ධර්ම ශ්‍රවණය කරමින් භාවනා කරමින් යහපත් ජීවිතයක් ගත කරා. අනිත් තරුණයා අස්වැයාගේ පිටේ නැගිලා නගරේ එහාට මෙහාට ඇවිදිමින් නිකං කාලය ගත කරපු යහළුවෙක්. දිනක් මේ යහළුවෝ දෙන්න මහමගදී එකට මුණ ගැහුණා. අපි එන්නේ කොයි සිටද යන්නේ කොයිබටද කියලා දන්නේ නැහැ. ඒක හරිම ලස්සන දෙයක් නේද? ගමනම තමයි වැදගත්. ඔබත් මම වගේ දන් දීම සිල් සමාදන් වීම භාවනා කිරීම වැනි පින්කම් වල යෙදෙන්න. සබ්බිතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනසතු මාතේ භවත්තන්තරායෝ සුඛී දීඝායුකෝ භව. ඔබ මට ජීවිතේ යහපත් මාර්ගය පෙන්වා දුන්නා. සසරේ කවදා හෝ ඔබට කෘතගුණ සලකනවා. දම් පින්කම් ආදී සිද්ධ කරගත්තු මේ තරුණයා ආයුෂ අවසානයේදී මිය පරලෝ ගිහිල්ලා තව්තිසා දිව්‍ය ලෝකයේ උත්පත්තිය ලැබුවා. තව්තිසා දිව්‍ය ලෝකයේ උත්පත්තිය ලැබලා හිටපු මේ තරුණයා කාවන්තිස්ස රජතුමාගේ කාලයේදී නිසොල්පිටිය ගමේ ගිරි ජනපදයේ මහා ධනවතෙකු වුණු මහා නාගගේ බාලම පුතා වෙලා උත්පත්තිය ලැබුවා. මේ දරුවා උත්පත්තිය ලැබුවට පස්සේ පවුලේ අය බොහෝම සතුටින් තමයි කාලය ගත කරේ. මේ ළමයා ටිකෙන් ටික වැඩි වියට පත් වේගෙන එනවා. නමුත් අනිත් අයට වැඩිය ගොඩක් මිටි. මිටි නිසාම මේ ළමයට ගෝඨයිම්බර කියලා නම තිබ්බා. හැබැයි මේ තරුණයා 16 වෙනි වියට පත් වුණත් බොහොම කම්මැලි කමෙන් තමයි කාලය ගත කරේ. වැඩිමල් සහෝදරයන් කුඹුරේ හේනේ වැඩ කරමින් ධන දාන්‍ය සම්පත් රැස් කරමින් ඉන්නවා. නමුත් මේ 16 හැවිරිදි ගෝඨයිම්බර කම්මැලි කමෙන් කාලය ගෙවමින් හිටියා. දින කීපයක් මේ දෙස බලාගෙන හිටපු ගෝඨයිම්බරගේ වැඩිමහල් අයියා දවසක් ගෝඨයිම්බර ළඟට ඇවිල්ලා කියනවා, මලණ්ඩිය කම්මැලිකමෙන් කාලය ගෙවන්නේ නැතුව හේන තනකොළ ටික සුද්ධ කරලා දාන්න. හේනට ගිය ගෝඨයිම්බර විශාල ගස් ගලවමින් ඒවා පසෙකට විසි කරමින් හිටියා. ටික වෙලාවකින් ගෝඨයිම්බරගේ වැඩිමහල් සහෝදරයා හේනට එනවා. එනකොට පේනවා ගෝඨයිම්බර විශාල ගස් ගලවලා ඒවා විසි කරමින් ඉන්නවා. මේ දිහා බලාගෙන හිටපු වැඩිමහල් සහෝදරයා ගෝඨයිම්බර ළඟට ඇවිල්ලා කියනවා, සම්බුද්ධ ශාසනයත් රටත් ජාතියත් බේරගන්න ඔබ වගේ වීරවරයන් රටට අවශ්‍ය කාලයක්. මලණ්ඩි ඔබ දැන්ම කාවන්තිස්ස රජුගේ සේවයට යන්න. වැඩිමහල් සහෝදරයාගේ උපදෙස් පරිදි ගම් නියම් ගම් පසු කරමින් ගෝඨයිම්බර රුකුණු රාජ්‍ය බලා පිටත් වෙලා ගියා. යන අතරතුරේදී පිරිසක් පන්සලක ඉඩමේ තියෙන තැඹිලි ගස් දිහා බලාගෙන ඉන්නවා. ගෝඨයිම්බරටත් හොඳටම පිපාසයි. ගෝඨයිම්බරත් කල්පනා කරා මේ තැඹිලි ගෙඩියක රස බලලා යන්න තියෙනවා නම් පිපාසය නිවා ගන්න තියෙනවා නම් ඉතාමත් හොඳයි කියලා. මේ පිරිස ළඟට ගිහිල්ලා අහනවා, ඇයි මේ ගස් දිහා බලාගෙන ඉන්නේ කියලා.
එය කියනවා අපිට පිපාසයි මේ තැඹිලි ගෙඩියක් හරි කඩාගෙන බොන්න තමයි බලාගෙන ඉන්නේ කියලා. ගෝඨයිම්බර තැඹිලි ගහ ඔල්ලලා ඒ ගෙඩි සියල්ලම බිම දැම්මා. දාලා විලුඹෙන් ඒ තැඹිලි ගෙඩි වල ලෙලි අයින් කරලා කට්ටිය ඔක්කොටම බෙදලා දුන්නා. දීලා කට්ටියත් එක්ක දැන් බොනවා. බොනකොට මේ පන්සලේ පිරිසුදුව තියාගනිමින් තැඹිලි ගස් හිටවපු හාමුදුරුව මෙතෙන්ට වැඩම කළා. උන්වහන්සේ විහාරස්ථානයේ ඉඩම පුරාම තැඹිලි ගහේ ලෙලි කොම්බ වගේ පොල්ලතු මේ වගේ දේවල් ඉඩම පුරාම විසිරීලා තියෙනවා. මේක දැක්කට පස්සේ කේන්ති ගත්තා මේ හාමුදුරුවෝ අරගෙන මේ තැඹිලි කැඩුවේ කවුද කියලා අහනවා. කවුද මේ තැඹිලි කැඩුවේ? ස්වාමීනි මේ ළමයා ගස සොලවගේ බිම දැම්මා. හාමුදුරුවෝ දැනගත්තා මේ ළමයට බොහොම කාය ශක්තිය තියෙනවා කෙනෙක් කියලා. දැනගෙන මේ ළමයාගේ දකුණු කකුලේ සුළඟිල්ලෙන් අල්ලගෙන පන්සල් ඉඩම පුරාම ඇදගෙන ගියා. නමුත් මේ ගෝඨයිම්බරටවත් මේ හාමුදුරුවන්ගෙන් ගැලවෙන්න පුළුවන්කම ලැබුණේ නැහැ. ඒ වගේම හිටව පිරිසටවත් මේ ළමයා හාමුදුරුවන්ගෙන් ගලවා ගන්න පුළුවන්කම ලැබුණෙත් නැහැ. අන්තිමට කට්ටිය එකතු වෙලා හාමුදුරුවන්ට වැඳලා සමාව අරගෙන තැඹිලි කොම්බ ලෙලි සියල්ලම අස් කරලා පන්සලත් පිරිසුදු කරලා තමයි ඒ අයත් පිට වෙලා ගියේ. දැන් ඊට පස්සේ ගෝඨයිම්බර කාවන්තිස්ස රජතුමා ළඟට ගිහිල්ලා තමන්ගේ විස්තර කියනවා. මහා රජතුමනි මම ගෝඨයිම්බර. මහරජතුමනි මගේ පියා නිසොල්පිටිය ගමේ ගිරි ජනපදයේ මහානාග. දැන් ගෝඨයිම්බර 20 වයසටපත් වූ බොහොම ලස්සන තරුණයෙක්. දිනක් රජතුමා ගෝඨයිම්බරට කතා කරලා අහනවා ගෝතාබය, තව අපිට කාය ශක්තිය ඇති තරුණයෙක් අවශ්‍යයි. ඔබ දන්න කවුරු හරි ඉන්නවද? ස්වාමීනි මමෙද්දී මට ස්වාමින් වහන්සේ නමක් මුණගැසුණ උන්වහන්සේට මට වඩා කාය ශක්තිය ඇති බව පේනවා. එහෙමනම් උන්වහන්සේ මුණ ගැසී මාලිගාවට වඩම්මාගෙන එන්න. කාවන්තිස්ස රජතුමාගේ උපදෙස් පරිදි ගෝඨයිම්බර දැන් මේ හාමුදුරුවෝ වැඩ ඉන්න පන්සල බලා පිටත් වෙලා ගියා. ගම් නියම් ගම් පසු කරමින් තමන්ට පහර දීපු හාමුදුරුවෝ වැඩ ඉන්න පන්සලට ගිහිල්ලා හාමුදුරුවන්ට වැඳලා එකත් පසව ඉඳගෙන තමන් ආපු කාරණය හාමුදුරුවන්ට පැහැදිලි කරලා දෙනවා. ස්වාමීනි මම ගෝඨයිම්බර මහ රජතුමාගේ පණිවිඩයක් රැගෙන පැමිණියෙමි. ස්වාමීනි රටත් ජාතියත් සම්බුද්ධ ශාසනයත් රැකීමට ඔබ වහන්සේ උදාව වැවසි වෙලාව. මාගේ ඒකායන පරමාර්ථය මේ භවයේදීම නිවන අවබෝධ කර ගැනීමයි. ස්වාමීනි සිංහල බෞද්ධයා විනාශ වෙමි යද්දී ඔබ වහන්සේට තනිවම නිවන දක්වා හැකිද? මහා රජතුමාට රට එක්ෂේෂත් කරලා රටත් සම්බුද්ධ ශාසනයත් සුරක්ෂිත කරන්න උදව් කරමු. ඉන්පසු ඔබ වහන්සේ උතුම් පවිදි දිවියට පත්වෙලා නිවන සාක්ෂාත් කරගන්න. කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ කාලයේදී එකට දම්පින්කම් ආදී සිද්ධ කරගත්තු මේ මිතුරන් දෙදෙනා නැවතත් එකට මුණ ගැහෙනවා. රටත් සම්බුද්ධ ශාසනයත් ගලවා ගැනීමේ අරමුණින්. දැන් මේ හාමුදුරුවොත් සමග ගෝඨයිම්බර කාවන්තිස්ස රජතුමා මුණ ගැහෙන්නට යනවා. ගිහිල්ලා සියලුම විස්තර කාවන්තිස්ස රජතුමාට කියනවා. මහා රජතුමනි මේ තේර පුත්තාබය ස්වාමින් වහන්සේ ස්වාමින් වහන්ස රටත් ජාතියත් සම්බුද්ධ ශාසනයත් රකින්න. ඔබ වහන්සේගේ උදව් අවශ්‍ය කාලයක්. යුද්ධය අවසානයේදී පැවිදි වෙන්න ඉඩ ලැබෙනවා කියන පොරොන්දුව මත මේ තේරපුත්තාභය හාමුදුරුවොත් යුද්ධය අවසන් කිරීම සඳහා උදව් කරන්න පටන් ගත්තා. දැන් දුටුගැමුණු රජතුමා
එලාර රජතුමාත් සමග යුද්ධ කරමින් සම්බුද්ධ ශාසනයත් රටත් ජාතියත් ගලවා ගැනීමේ අරමුණෙන් ඒ මහා සටන දියත් වෙමින් තිබුණා. මේ යන කාලයේදී ගෝඨයිම්බර විශාල පොල්ගස් ගලවමින් ඒවා සතුරන් දෙසට විසි කරමින් සතුරන්ට දැඩි ප්‍රහාරයන් එල්ල කරා. ඒ වගේම එලාර රජුරවන්ට හිටිය බලවත් යෝධයින් දෙන්නෙක්. එක්කෙනෙක් තමයි දීඝජන්තු. ඊට පස්සේ හිටපු බලවත් යෝධයා තමයි මහා චත්‍ර. මහා චත්‍ර අසුරු සෙනෙන් තමන්ගේ විරුද්ධවාදීන්ට ප්‍රහාර එල්ල කිරීමේ සමත් දක්ෂයෙක්. නමුත් ගෝඨයිම්බරගේ එක පහපාරින් මහා චත්‍ර මරණයට පත් වෙනවා. දැන් යුද්ධය අවසానයි. සම්බුද්ධ ශාසනය සුරක්ෂිතයි. රටත් ජාතියත් සුරක්ෂිතයි. දැන් ගෝඨයිම්බර ඇතුළු මේ දසමහා යෝධීන් බොහොම සතුටින් විනෝදයෙන් කාබී කාලය ගත කරමින් හිටියා. මෙහෙම ඉන්නකොට දවසක් උත්සව අවස්ථාවකට ගෝඨයිම්බර තමන්ගේ බිරිඳත් සමග යනවා. යනකොට මෙතෙන්ට එනවා මහා සෝන. මහා සෝන මත්පැන් පානය කරලා තිබුණේ. ඔහුට රිටිගල ජයසේන යක්ෂයා ආරූඪ වෙලත් තිබුණේ. එතනට පැමිණිච්ච මහා සෝන ගෝඨයිම්බරගේ බිරිඳට විවිධ අඩත්තේට්ටම් කරන්නට පටන් ගත්තා. මේකෙන් කෝපාවිෂ්ඨ වුණු ගෝඨයිම්බර මහා සෝනට බැන වැදුනා. මගේ බිරිට කරදර කරන්න ඔබට ඇති අයිතිය මොකක්ද? මම යක්කයෙක් ඔබමට අභියෝග කරනවද? මම මුහුණ දෙන්න සූදානම්. හොඩයි. තම්මන්නා සොහොන් පිටියේදී මාත් සමග ද්වන්ද යුද්ධයකට ආරම්භ. ඇත්තටමද? මොකක්? ඔව්. ගෝඨයිම්බරත් මහා සෝනත් කතා කරගත්ත පරිදි තම්මැන්නා සොහොනේදී දැන් දෙදෙනාගේ ද්වන්ද යුද්ධය ආරම්භ වීමට සූදානම්. විශාල පිරිසක් මේ ද්වන්ද යුද්ධයේ බැලීම සඳහා පැමිණ හිටිය. දෙන්නාගේ ද්වන්ද යුද්ධය ආරම්භ වූ සැනකින්ම ගෝඨයිම්බර උඩට පැනලා මහා සෝනගේ ඔළුවට පහරක් එල්ල කරා ඔළුව ගැලවී විශ්වවෙලා ගියා. දැන් දුටුගැමුණු රජතුමාට යුද්ධය අවසන් කිරීම සඳහා උදව් කරපු පිරිසක් තමයි යක්ඛ ගෝත්‍රිකයන්. යක්ඛ ගෝත්‍රිකයන්ගේ සමාජිකයෙක් තමයි මහා සෝන. මහා සෝන ගෝඨයිම්බරගේ පාපහරින් මරණයට පත් වුණා කියලා දැනගත්තු යක්ඛ ගෝත්‍රිකයන් දුටුගැමුණු රජතුමාට විරුද්ධව නැගී හිටින්න අදහස් ප්‍රකාශ කරන්න පටන් ගත්තා. මේ අතරතුරේදී ගෝඨයිම්බර හොඳටම මත්පැන් පානය කරලා රජමාලිගාවට යනවා. නමුත් දුටුගැමුණු රජතුමා ගෝඨයිම්බර මුණ ගැසෙන එක ප්‍රතික්ෂේප කරා. මේකෙන් කලකිරීමට පත්වුණු ගෝඨයිම්බර නාගදීපයට ගිහිල්ලා නාගදීපේ මහරහතන් වහන්සේ නමක් මුණ ගැහිලා උන්වහන්සේගෙන් බණ අහලා පැවිදි ජීවිතයට පත් වෙලා රහත් භාවයට පත් වුණා. තව තැනක සඳහන් වෙනවා ලංකාවේ හැමතැනම ඇවිද්දට මහරහතන් වහන්සේ නමක් සොයා ගන්න බැරි වුණා. බැරි වෙච්ච නිසා හිමාලයට ගියා. හිමාලයේ අහගෙන යනකොට කන්දක් මුදුනක පන්සලක මහරහතන් වහන්සේලා වැඩ ඉන්නවා කියලා දැනගත්තා. දැනගත්තට පස්සේ තෙන්ට යනවා. ගියාට ගෝඨයිම්බරට පන්සලට යන්න විදියක් නැහැ. 이르දි බලයෙන් යා හැකි අයට පමණයි මේ පන්සලට යන්න පුළුවන්. මේකෙන් අතිශයින්ම කලකිරීමට පත් වුණු ගෝඨයිම්බර කන්දෙන් පහළට පනින සූදානම් වෙද්දිම මහරහතන් වහන්සේ කෙනෙක් ඇවිල්ලා ගෝඨයිම්බර බේරගෙන පැවිදි දිවියට පත් කරලා මහරහත් බවට පත් වුණා. දුටුගැමුණු රජතුමාට හිටපු දසමහා යෝධයෙකින් පැවිදි වෙලා මහරහත් භාවයට පත්වෙච්චි එක දසමහා යෝධයෙක් තමයි ගෝඨයිම්බර යෝධයා. වීර චරිතයක්,
රට එක්සේසත් කිරීම සඳහා සම්බුද්ධ ශාසනය සුරක්ෂිත කිරීම සඳහා අතීතයේ සිටපු හොඳ වීරවරයෙක්